සෙල්ලිපියක් ගහන්නේ කවුද කියලා මට. සෙල්ලිපි වලදී අපි දැන් මේ ඉන්නේ හරි. අපේ විචාරක චිත්‍රපට විතරක් නෙමේ, සරසවි පත්‍රයේ හිටපු කතුරු අරුණ ගුණරත්න ගුණය අයියා. ඉතින් මේ දැන් මොනවද ඉතින් අපිට කියන්න තියෙන අලුත් තොරතුරු එහෙම දැන් මේ සිනමාව ගැන එහෙම? සිනමාව ගැන අලුතෙන් කොල්ලෝ අලුත් සිනමාව අලුත් විදිහට හිතන් යන අර බෝඩිලා පටන් ගත්තු සිනමාව මට හිතෙනවා මේ අවුරුද්දේ ආපහු අලුතෙන් කරන් යනවා කියලා. මං අපිට එහෙම බලාපොරොත්තු බලාපොරොත්තු අනිවාර්යයෙන් මං බලාපොරොත්තු වෙනවා. එතකොට දැන් අපිට එන්නේ ආభాසයේ ධර්මසිරි බණ්ඩාරනායකලා, ධර්මසේන පතිරාජලා, එතකොට වසන්ත ඔබේසේකරලානේ. දැන් මේ අලුත් කට්ටිය කොයි වගේ ඒ යුරෝප් වලින් එහෙම හැම තැනින්ම මං හිතන්නේ ස්ටයිල් එක. හැබැයි ඇතුලේ මං හිතනවා ඒ පරණ කට්ටිය තාම ඉන්නවා. තාම ඉන්නවා. ඔව්. හොඳයි. එහෙනම් ගිහිල්ලා බලලා අපිටත් කියන්න බලන්න පුළුවන්ද කියලා. මේ තමයි අපේ කැමරාව කරන එක්කෙනා. අපි දැන් මේ ඉන්නේ අරුණගේ ස්ටුඩියෝ එකේ. මේකේ තමයි අරුණ එයාගේ YouTube videos කරලා අපිට එළියට දාන්නේ. සමහර වෙලාවට ඒකේ අයිති නැති දේවල් තියෙද්දි එඩිට් කරගන්න අමතක වෙනවා..